everybody, so welcome back to my YouTube channel. So today I brought you a very important grammar lesson. ඉතින් මම අද හිතුවා පොඩි වැදගත් grammar පාඩමක් ආල්දි කියලා දෙන්න ඕනේ කියලා. ඉතින් ඒ වෙන මොකුත් නෙමෙයි tense එකක්. හරි? ඒ කියන්නේ දැන් අපි කතා කරනකොට හරි මොන හරි දෙයක් ලියනකොට හරි English වලින් සිද්ධ වෙනවනේ. අපි හැමදාම කරන දේවල් ගැන කියන්න අපේ habits right? අපේ daily actions. ඉතින් ඔය දේවල් විස්තර කරද්දී අපි මොන tense එකද use කරන්නේ කියලා සමහර කෙනෙක්ට හිතෙන්න පුළුවන්. right? ඉතින් ඒක නිසා මම අද හිතුවා අපි daily actions describe කරනකොට use කරන tense එක ගැන පොඩ්ඩක් ඔයාලට කියලා දෙන්න ඕනේ කියලා. ඉතින් daily actions එහෙම නැත්නම් habits අපි describe කරද්දී අපි පාවිච්චි කරන්නේ simple present tense. Simple present tense is used to describe our daily actions and our habits, right? ඉතින් simple present tense කියන්නේ මොකක්ද? කොයි විදිහටද අපි ඒක පාවිච්චි කරන්නේ කියලා බලමු. Simple present tense actually අපිට පාවිච්චි කරනකොට අපිට සිද්ධ වෙනවා අපි භාවිතා කරන subject එක. ඒ කියන්නේ ක්‍රියාව කරන කෙනා අන්න එයාට අනුව structures දෙකක් use කරන්න. ඒ කියන්නේ මම හැමදාම බත් කනවා. ඒක මගේ පුරුද්දක්. හරි? දැන් මේකේ ක්‍රියාව කරන්නේ කවුද? මම. ඒ කියන්නේ I. අපි හිතමු අපි. අපි කියන බහුවචන පදෙත් මම අරගෙන කිව්වා කියලා අපි හැමදාම කන්නේ බත්. දැන් ඔන්න මම මෙතන පාවිච්චි කරා මම ඒ වගේම අපි. එතකොට මම හා අපි ඒ කියන්නේ plural noun එකක් subject එක විදිහට අපි පාවිච්චි කරනකොට අපිට follow කරන්න සිද්ධ වෙනවා මෙන්න මේ structure එක. Subject verb and the object. හරි ඒ කියන්නේ කිසිම වෙනසක් සිද්ධ වෙන්නේ නැහැ. For an example, මම හැමදාම බත් කනවා. You can simply say I eat rice every day. අපි හැමදාම බත් කනවා. You can say we eat rice every day. But අපි subject එක අපේ ක්‍රියාව කරන කෙනා ඒක වචන පදයක් වුණා. singular noun එකක් ආවොත් අපිට මේ structure එක පොඩ්ඩක් වෙනස් කරන්න සිද්ධ වෙනවා. ඒ කියන්නේ subject එක verb එකට s අකුරක් අපිට එකතු කරන්න සිද්ධ වෙනවා. ඊට පස්සේ object එක. ඇත්තටම අපි s කියලා ලේසියට කිව්වට මේ verb එකට එකතු වෙන්නේ s අකුර විතරක්ම නෙමෙයි. ඒ කියන්නේ regular verb එකක්. සාමාන්‍ය verb එකක් ආවොත් අපිට පුළුවන් s එකතු කරන්න. For an example, run, runs, eat, eats. හැබැයි හිතාන verb එක ඉවර වෙන්නේ sh CH, X, Z එහෙම නැත්නම් S අකුරෙන් කියලා. ඒ වෙලාවට ඔයාලට සිද්ධ වෙනවා ES කියන අකුරු දෙකම ඒකේ අගට එකතු කරන්න. For an example, brush. SH වලින් ඉවර වෙන්නේ. එතකොට අපිට කියන්න සිද්ධ වෙනවා brushers, right? Watch. CH වලින් ඉවර වෙන්නේ watchers. එතකොට verb එක ඉවර වෙන්නේ Y අකුරෙන් නම්. Y අකුරට කලින් අකුර vowel අකුරට කිසිම ප්‍රශ්නයක් නැහැ. S අකුර එකතු කරන්න පුළුවන්. නමුත් Y අකුරට කලින් අකුර vowel අකුරක් නොවි consonant letter එකක් වුණොත් ඒ කියන්නේ fly මොකද vowel අකුරක් නෙමෙයිනේ Y අකුරට කලින් අකුර L අකුර it is a consonant ඒ වෙලාවට ඔයාලට සිද්ධ වෙනවා Y cut කරලා IES add කරන්න එතකොට fly flies FLIES වෙනවා අන්න ඔය method ටික ඔය tips ටික ඔළුවේ තියාගන්න සිද්ධ වෙනවා අපි singular noun එකක් subject එක විදිහට use කරනකොට එතකොට ඇය හැමදාම බත් කනවා. අපිට කියන්න පුළුවන් she eats rice every day. හරි? ඔහු හැමදාම TV බලනවා. He watches TV every day. හරි? හරිම ලේසි. එතකොට මට සිද්ධ වුණොත් මම හැමදාම බත් කන්නේ නැහැ. ඇය හැමදාම TV බලන්නේ නැහැ. negative sentence එකක් හදන්න කොයි විදිහටද හදන්නේ? මෙතනදිත් අපිට සිද්ධ වෙනවා formats දෙකක් use කරන්න. ඒ කියන්නේ subject එක I හරි plural හරි වුණොත් ඔයාලට සිද්ධ වෙනවා don't එහෙම නැත්නම් do not කියන helping verbs use කරන්න. ඒ කියන්නේ මම හැමදාම බත් කන්නේ නැහැ. You can say I don't eat rice every day. අපි හැමදාම බත් කන්නේ නැහැ. We don't eat rice every day. ඒ වගේම singular subject එකක් ආවොත් අපිට කරන්න සිද්ධ වෙන්නේ doesn't කියන helping verb එක. එහෙම නැත්නම් does not කියන helping verb එක add කරන්න. ඒ කියන්නේ ඇය හැමදාම බත් කන්නේ නැහැ. She doesn't eat rice every day. මෙතනදී අපි verb එකට s අකුර එකතු කරන්නේ නැහැ. She doesn't eat every day.
දැන් අපි බලමු කොයි විදිහටද question එකක් ප්‍රශ්නයක් අහන්න කියලා. අපිට අහන්න ඕනේ නම් බහුවචන පදයකින් හරි මම කියන pronoun එක හරි subject එක වෙන අවස්ථාවකදී ප්‍රශ්නයක්. ඒ කියන්නේ ඔයා බත් කනවද? ඔයාලා සෙල්ලම් කරනවද? එතනදී අපිට පාවිච්චි කරන්න සිද්ධ වෙනවා do කියන helping verb එක. ඒ කියන්නේ ඔයා හැමදාම බත් කනවද? Do you eat rice every day? ඔයාලා හැමදාම සෙල්ලම් කරනවද? Do you play every day? ඒ වගේම subject එක ඒක වචන singular වුණොත් ඒ කියන්නේ අය හැමදාම බත් කනවද? එතනදී ඔයාට අහන්න පුළුවන් does කියන helping verb එක use කරලා. ඒ කියන්නේ does she eat rice every day? එතනදී ක්‍රියාපදයට කිසිම අකුරක් එකතු වෙන්නේ නැහැ. Does she eat rice every day? එතකොට මම කොහොමද අහන්නේ? ඔයා හැමදාම බත් කන්නේ නැද්ද? අය හැමදාම සෙල්ලම් කරන්නේ නැද්ද? negative question එකක්. හරිම ලේසි. එතනදී ඔයාට සිද්ධ වෙන්නේ plural nouns එක don't කියන එකත් singular nouns එක doesn't කියන එකක් use කරන්න. ඒ කියන්නේ ඔයා හැමදාම බත් කන්නේ නැද්ද? You can ask don't you eat rice every day? Right? එතකොට අය හැමදාම බත් කන්නේ නැද්ද? Doesn't she eat rice every day? හරි මෙතනදී ක්‍රියාපදයට සකුරක් එකතු වෙන්නේ නැහැ. ඉතින් අද පාඩම අපි කතා කරන්නේ simple present tense ගැන. ඒ කියන්නේ අපේ daily actions describe කරන use කරන tense එක ගැන අපි ඉගෙන ගත්ත කොහොමද positive sentences හදන්නේ, how to make negative sentences, how to make positive and negative questions. ඉතින් මම හිතනවා ඔයාලට තේරෙන්නේ නැති කියලා. ඉතින් if you have any questions you can comment in the comment section. ඉතින් ආයෙත් වීඩියෝ එකකින් මේ වගේම හම්බෙමු. Stay safe and thank you very much for watching this video.